යාළුවනේ ඔන්න අද ඔයාලට ගෙනල්ලා 10 කම්පියුටර් එක Windows 11 ගන්න බැරි අය සඳහා Windows 11 කම්පියුටර් එකක් විදිහට කොහොමද හදාගන්න කියලා පොඩි සරල ටිප්ස් පහක් තියෙන්නේ. ඔයාලා මේ ටික ෆලෝ කරපු Windows 10 PC එක Windows 11 වගේ හදාගන්න පුළුවන්. හරි. ඔයාලා මුලින්ම ඔයාලගේ desktop එකට ඇවිල්ලා desktop එක right click කරනවා. right click කරලා ඉවර වෙලා තියෙනවා. ඔයාලට පේනවා view කියන එකෙන් මෙතන ඔයාලගේ වැටලැත්තේ මැද තියෙන එක medium icon කියන එක. ඔයාලා ඒක small icon කියන එකට දාගන්න ඕනේ. දැන් මම දාලා තියෙන්නේ medium icon කියන එක small. ඊපස්සේ මම මේ ටික දෙයක් on කරලා නැත්නම් on කරගෙන මේ refresh කරලා ඒක හදාගන්න විදියට. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මේ විදියට ඔයාලගේ icon ටිකක් small වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා යන්න ඔයාලගේ taskbar එකට. taskbar එකට ගිහලා taskbar එක right click කරලා taskbar setting කියන එකට යන්න ඕන. ගියාම ඔයාලට පුළුවන් මෙතන හතරවෙනියට තියෙනවා ඒවා small taskbar buttons කියලා. ඔයාලා ඒක දෙන්න ඕන. ඊට ඔයාලට පේනවා මේක taskbar එක small වෙනවා. හරි. ඊපස්සේ ඔයාලා ඒක close කරගෙන ඔයාලා ඊළඟට නැවතත් taskbar එක right click කරලා ඊළඟට ඔයාලා යන්න ඕන මෙතන මෙන්න මේ taskbar කියන එකට 1 2 3 4 5 වෙනියට තියෙන උඩින් නම් මේ links කියන එකට අන්ටික් කළා ඇත්තේ ඔයාලට ටික් කරගන්න ඕන. මෙන්න මේක link කියන එක ටික් කරගන්න. ටික් කරගත්තා පස්සේ ඔයාලට පේනවා ඔයාලගේ taskbar එකේ දෙපැත්තෙන් පොඩි ඉරිකැලි මේ පැත්තේ තියෙනවා. ඔයාලා දැන් කරන්න ඕන මෙන්න මේකෙන් අල්ලලා එකක් අල්ලලා එහෙම ක්ලික් කරගෙන මෙහාට අරන් යන්න ඕන. අරන් යම ඔයාලට පේනවා මේ විදිහට වැටලා තියෙනවා. ඔයාලා මෙන්න මෙතනින් අල්ලගෙන මේක මෙහාට අරන් යන්න ඕන. ඔයාලා හරි සෙන්ටර් එකට ඒක අරන් ආවිල්ලා ඔන්න විදිහට අතෑර ගන්න ඕන. සෙන්ටර් එකට ගෙනල්ලා අතෑර ගන්න ඕන. හරි. දැන් ඔය විදිහට තියලා ඊපස්සේ නැවතත් taskbar එක right click කරලා shout skill එකක් ඇති ඔයාලා එතනින් ඒක ඔෆ් කරගන්න ඕන. දැන් ගියා. හරි. දැන් තියෙන්නේ ඔයාලා කම්පියුටර් එක dark mode වලට දාගන්න ඕන. ඔයාලා නැවත desktop panel එක right click කරලා මේ යටම තියෙන එකට performance කියන එකට sorry. ඒකට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා color කියලා එකක්. color කියන එකට එන්න ඕන. color කියන එකට ඇවිල්ලා ඔයාලා වෙන මෙතන choose your color කියන එකට light කියන එකට දෙන්න ඕන. මෙතන dark. ඔයාලට පේනවා ඔයාලගේ සම්පූර්ණ කම්පියුටර් එක මෙතන dark වෙනවා. ඊපස්සේ ඔයාලා නැවතත් color වලට එන්න. color නේ sorry. theme වලට ඔයාලට පේනවා මෙතන dark mode වලට වැටලා තියෙනවා. හරි. ඔයාලා නැවත මෙතනින් ආයෙත් වරන් යන්න බෑ. ඔන්න නැවතත් ඒක වෙනස් වෙනවා. මේ තියෙන විදිය තියෙන්න දෙන්න. මේ transparency effect එකක් dark කරගන්න. නැත්නම් ඒක lightning තියන්න පුළුවන්. හරි. මේක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා මෙතන කැමති color එකක් දෙන්න පුළුවන්. මෙන්න මේක දීලා තියෙනවා. වෙනයක් නෑ මේකේ විදියට කියන්නේ ඒ light mode එකට වැටෙනවා. මම මේකම දීලා close කරගන්නවා මේක. ඊළඟට ඔයාලට පුළුවන් ඔයාලගේ wallpaper එක change කරගන්න. හරි. දැන් මම ඔයාලට display description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට Windows 11 එකේ wallpapers කරගන්න. හරි. දැන් මම Windows 11 එකක් දාන්නේ. මගේම wallpaper එකක් මම එතන දාගන්න. හරි. ඔයාලට පේනවා දැන් මේ විදිහට තමයි Windows 11 interface එක ඇවිල්ලා තියෙන්නේ. ඔයාලගේ taskbar එකේ තියෙන
අයිකන් ටික ඔක්කොම මැදට ඇවිල්ලා තියෙනවා සෙන්ටර් වෙලා. ටාස්ක් බාර් එක ස්මෝල් වෙලා තියෙනවා. ඊට පස්සේ අයිකන් ස්මෝල් වෙලා තියෙනවා. හරියන්නේ මේක තමයි ඔයාලගේ වීඩියෝ එක. channel එක සබ් කරනවා. සුබ දවසක්.